ඔය දකුණේ රහට කොස්. මෙන්න අපේ කොස්. සංජීව මාමයි කොස්. අපේ කොස් අලිය මේ දකුණේ රහට පෙට්ටි මිරිස් දාලා ලස්සනට අපේ රහට කොස්. ඕම් බලන්න යාළුවනේ දකුණේ රහට කොස් තම්බන හැටි. අපිට ගෑස් හදගෙන ගේන්න වුණා. හැබැයි දරලිපේ වෙනද තම්බන්නේ. ඕන් ඉතින් අපේ රහට කොස්. බේබි මාමා තමයි ඒ ඔක්කොම කරේ. සම්පත් අයියත් වැඩේට ලැහැත්ති වුණා. ඔය යන ලැජ්ජාවට. ලුණු ඇති. අපේ රහට අපේ ගමේ. රට්ටම ආදර්ශයක්. ආදර්ශයක්. බේබි මාමගේ අදහසක්. බලන්න යාළුවනේ මෙන්න. බේබි මාමා ඔක කුරු ගන්න. බේබි මාමා තමයි වැඩේට ඔක්කොම සප්ලයි කරේ. පෙට්ටි මිරිස් කරල් දෙකකුත් දැම්මා. දකුණේ රහට ඕන් පෙට්ටි මිරිස් දාලා කොස්. කොස්. මේ පුතේ වහන්න එපා දැන් පොඩ්ඩක් ඉන්නේ උම්මල යන්න රහ කොස් කැපෙන්නේ. මේ අපේ බේබි මාමා කොළඹ යන බේබි මාමා තමයි මේ ඔක්කොම කරන්නේ. බොන්න චුට්ටකුත් ගෙනත් තියුණා. බලමුකෝ ලයික් කීයක් දායිද කියලා.